देशपालन मातृकावक हटियत में देशपालन लघु करांड उत्साह कर नमूत पहली तेरूंगत कारणाव नाम मे देशपालन मेतुतीर्णे अपेरट मौबिम श्रीलंका श्रीलंका पीबंधन वेदगत्मी हरियट पुद्गले उपन्न सहति श्रीलंका वेदगत्मील तमाय मे तमंगे रटे व्यवस्था श्रीलंका व्यवस्था यदपट मे दहनवीन व्यवस्था संशोधने हर सिधु विन्नतेन महाभियकर तत्व पीबंधव पेहदिकीम आवश्यव मक्निषाद मे विलाविधि विविध देशपालन तांडमान दील मे विलाविधि विविध देशपालन वशे यम बलपैम करला यम यम उदवीय देशपालन इत्तन्व यदागन अपे मे रटे भौमिक अखंडता वगेम विशेषेम सिंहल बौद्ध प्रजा वगे सिंहल बौद्ध प्रजा वगे संपूर्णम ऐतिहासिकम उल्लंघनी करन विधिहे इतामत्म बरपतल वु योजना वक्तमाय मे हरहा दहनवेनी आंकल व्यवस्था वारा सिद्ध करेंडी कियन एक अपि मूलिकव संधान करन्न ओने मेक मन क्रमानुकूलव केटियेन पहेदिलि करन्न मेके तियेनवा मे आंकल व्यवस्थावे गुडा प्रश्न माध्यवेदीन हा संबंध प्रश्न राशियक् तियेनवा ए देवल पिलिबंदव कथा करन एक अपि देवलुव साकच्छा करन्न बलापुरुत्तु वेनवा ईट वडा वेदगत्म कारणाव तमाय रटे अनागतय हा संबंध प्रश्न मेकदि मे रटे विविध इतामत्म वटिना अभियुक्तिकेन कमिशन सभा सह इतामत्म वेदगत आयतन वलट पुद्गलयन पत्किरीम हा संबंधेन वन इतामत्म वेदगत्म सह इतामत्म वटिनाम आंडुकम व्यवस्था सभाव आंडुकम व्यवस्था सभाव पिलिबंदव तमाय अपिट मे विशालम गटलुव तियेन मेतनदि पेहदिलि करन्न ओने मैतिवर्ण कमीशन सभाव राज्य सेवा कमीशन सभाव जातिक पुलिस कमीशन सभाव विगणन सेवा कमीशन सभाव श्रीलंका वे मानव अधिकार कमीशन सभाव अल्लासो दूषण चोदना विमर्शने क्रीमे कमीशन सभाव मुदल कमीशन सभाव सीमा निर्णय कमीशन सभाव जातिक प्रसंपादन कमीशन सभाव विश्वविद्यालय प्रतिपादन कमीशन सभाव केन मे कमीशन सभा पत्क्रीम एवगेम अग्र विनिश्चिकारवर्या श्रेष्ठ अधिकरणे विनिश्चिकारवर्या अभियाजनाधिकरणे सभापतिवर्या सह अभियाजनाधिकरणे विनिश्चिकारवर्या अधिकरण सेवा कमीशन सभावे सभापतिवर्या हा अनेकुत सामाजिक अधिकरण सेवा कमीशन सभावे सभापतिवर्या हर अनेकुत सामाजिक एवं नीतिपति विघनकाधिपति पोलिसपति परिपालन कटेतु पिलिबंद कोमसारेश्वरन ओंबुड्समन वर्या पार्लमेंटरी महालेखा वर्या आदि मे रटे तेन इतामत्म वेदगत्म मे रटे तेन बरपतलम कार्यभारे तरण मे उदवीय पत्करंड बलापुरत्तु अन्ने मे पत्क्रीम संदहा निलेम बले व्यवस्थावतुन लबन्ने मिन्न मे कंडायम कौद आंडुकम व्यवस्था सभावय मे आंडुकम व्यवस्था सभाव समन्वित वेन्ने पुद्गलयो दह देनेके ए पुद्गलयो दह देना तमाय अग्रामात्यवरया एवागेम कथानायकवरया विपक्ष नायकवर्य जनाधिपतिवर्यासिम पत्करनु लबन एक पुद्गले इलंगट अग्रामात्यवर्य सह विपक्ष नायकवर्य एक पत्करनु लबन पस दिने इलंगट अग्रामात्यवर्य सह विरुद्ध पक्ष नायकया हर एवगेम संदानगत उन्हा समग संदानगत पक्षत हर सेसु पक्षयन एक यानी अपे टीएनए डीएनए वगे पक्षयन हा संबंध वेला ඔවුන් විසින් ඉදිරිපත් කරනු ලබන තවත් පුද්ගලයෙක් කියන දස දෙනෙක්ගෙන් තමයි මේ කණ්ඩායම සමන්විත වෙන්නේ. දැන් අපිට පැහැදිලි අග්‍රාමාත්‍ය කථානායක විපක්ෂ නායක ජනාධිපතිවරයා විසින්පත් කරනු ලබන එක් නියෝජිතේ ඊළඟට තවත් පස් දෙනෙක් සහ සෙසු පාර්ලිමේ ඇමති වරප්‍රසාද මන්ත්‍රී වරප්‍රසාද ආරක්ෂා කර ගැනීම සඳහා මේ රටේ ජීවත් වෙන සියලුම ජනතාවගේ මේ අයිතිය පාවා දෙන මේ අයිතීන් විනාශ කරන ඒ වගේම මහජන වර්ගයේ හැටියට ප්‍රධාන ජාතිය හැටියට හැමදාම බැටකන සිංහලයාගේ අයිතීන් පාවා දෙන මේ ඊනියා 19 වෙනි ව්‍යවස්ථා සංශෝධනයේට තමන්ගේ ඡන්දේ ලබා දීලා මේ අපරාධයේ ඉදිරිපත් වෙන්න එපා කියලා අපි පැහැදිලිව සඳහන් කරනවා සමහර අය කියනවා ජාති ද්‍රෝහීන් කියලා මේ සම්මත කරගන්න උදව් කරන්නේ නැති අය අපිට පේනවා දැන් ජාති ද්‍රෝහීන් කවුද කියලා මේ කරන විග්‍රහයත් එක්ක අපි ඕනතරක් අභියෝග කරන අයට එන්න ජාති ද්‍රෝහී කවුද කියන එක අපිට පැහැදිලි කරන්න පුළුවන්. ඒ වගේම අපේ ශෝමිත හාමුදුරුවෝ වගේ අය, ඒ වගේම තවත් උදවිය මේ
මේ සඳහා සත්‍යග්‍රහයන්ට ලැස්ති වෙන සූදානමින් ඉන්නවා මේක කරන්න කියලා. මේ කාගේ වමනාවටද මේ සත්‍යග්‍රහයන් කරවි? මේ දේවල් අරගෙන යන මොකද ව්‍යවස්ථාව හොඳනම් ඒක නිවැරදි නම් පාර්ලිමේන්තුවට ගිහිල්ලා ඒකට සත්‍යග්‍රහ කරන්න දෙයක් නැහැ ඒක අනුමත කරගන්න පුළුවන්කම තියෙනවා. නමුත් මේ සත්‍යග්‍රහ කරලා අනුමත කරන්න හදන්නේ සිංහලයේ මරණ වරෙන්තුව බව සිංහලයාගේ මරණ වරෙන්තුව බව අපි මේ අවස්ථාවේදී පැහැදිලි කරනවා. ඒ නිසා මේ ජාති ද්‍රෝහි දේශ ද්‍රෝහි ව්‍යවස්ථා සංශෝධනය නොකළ යුතුයි. ඒ සඳහා ජාතියට දේශයට ආදරේ තියෙන කිසිදු දේශපාලඥයෙක් පාර්ලිමේන්තුවේදී අත නොඇසිය යුතුයි. එසේ අත ඔසවන්නේ නම් ඔවුන් පිළිබඳව ජනතාව බලාගත යුතුයි කියන එක අපි මේ අවස්ථාවේදී බොහොම පැහැදිලිව සඳහන් කරන්නේ. මේ රටට ජාතියට ආදරය ඇති භික්ෂුන් වහන්සේලා හිටියට අපි මේ මඟ පෙන්වීම ලබා දිය යුතු නිසා මේ අවස්ථාවේදී ආනීය අග්‍රනිෂ්ඨකාරවරයා පවා සුළු ජාතියකට අයිති තැනැත්තෙක්. සිංහල බෞද්ධ ජනතාවවත් සිංහල ජනතාවවත් මේ රටේ බෞද්ධ ජනතාවවත් කිසිම විරෝධතාවයක් එවැනි පත්වීමක් සම්බන්ධව තිබුණේ නැහැ. මේ රටේ පොලිස්පතිවරු ශ්‍රේෂ්ඨාධිකරණ විනිශ්චයකාරවරු ඒ වගේම ඉහළ තනතුරු දරන කොමිෂන් සභාවල සභාපතිවරු සුළු ජාතීන් අතරින් පත් කළා තිබෙනවා. කිසිම ස්වාමීන් වහන්සේ කෙනෙක්වත් කිසිම ජාතික සංවිධානයක්වත් එවැනි පත්වීමක් සම්බන්ධව විරෝධතාවයක් ප්‍රකාශ කළේ නැහැ. දැන් මෙතන කරන්න හදන්නේ ඒ ජනාධිපතිවරයා සතුව තිබෙන බලය අරගෙන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සභාවට ලබා දෙන්න. අපේ විරෝධතාවය එහෙම ලබා ගැනීම නෙමෙයි. පාර්ලිමේන්තුව කල්පනා කරනවා නම් පාර්ලිමේන්තුවේ පාලනය යටතේ පවතින සභාවක් විසින් මේක කරන්න ඕනේ කියලා ඒකේ විරුද්ධත්වයක් නැහැ. නමුත් විරුද්ධත්වය වන්නේ මේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනයේ මුවාන මේ රටේ සුළු ජාතිකයන්ට වැඩිවර ප්‍රසාදයක් ලබා දෙන සංශෝධනයක් හඳුන්වා දීම නිසයි. දැන් අපේ ස්වාමීන් වහන්සේ පැහැදිලි කළා මේ නම දෙනා අතුරින් පස් දෙනෙක් පත් කරන්නේ අගමැතිවරයා සහ විපක්ෂ නායකවරයා එකතු. නමුත් සුළුතර පක්ෂය, ඒ කියන්නේ අද ගත්තොත් අද නිදර්ශනයක් වශයෙන් ගත්තොත් අද පාර්ලිමේන්තුවේ සුළුතර පක්ෂ දෙකක් තියෙනවා. ඒ කියන්නේ අග්‍රමීෂ්ඨකාරයා අගමැතිතුමා සහ විපක්ෂ නායකවරයා ඉන්න පක්ෂ දෙක හැරෙනකොට තව පක්ෂ දෙකයි තියෙනවා. ඒ තමයි DNA පක්ෂයයි DNA පක්ෂය. අනිත් පක්ෂ තියෙන්නේ මේ UPFA සහ UNF කියන පක්ෂ ඇතුළු. දැන් මේ පක්ෂ සුළුතර පක්ෂ කියන්නේ DNA එකට පුළුවන් වෙනවා ඒ සෑම මන්ත්‍රීවරයෙකුගේම ඡන්දයේ කෙනෙක් පත් කරන්න ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සභාව. ඒ විශේෂයෙන්ම සඳහන් කරලා තියෙනවා ඒ අයගේ එකඟතාවය. ඒ සුළුතර පක්ෂවල පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ගේ එකඟතාවයෙන් කෙනෙක් පත් කරන්න පුළුවන්. එතකොට අද DNA එකට තියෙනවා 14ක් DNA එකට තියෙනවා 7ක්. ඒ අනුව වැඩි සංවිධිය තියෙන්නේ DNA එකට. ඒ ඉඳ DNA එකේ අභිමතය පරිදි ඒ මන්ත්‍රීවරුන් විසින් යෝජනා සම්මතයකින් සහ එකඟතාවයකින් පත් කරන්න පුළුවන්කම ලැබෙනවා.